වඩම ලස්සන කතාවක් කියන්නද ලංකාවේ පාතාලේ ආරම්භ වෙන්නේ 1987. ඒක එන්නෙත් කෙලින්ම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග ජනාධිපතිනියගේ පැත්තෙන් එන්නේ. ජේ.ආර්. ජයවර්ධනගේ ළඟ ෆොටෝ හිටන් තියෙනවා මම ඒවා දාලා තියෙනවා. මාෆියා ජාල ටික කුඩු ඒජන්තවරු ටික ඒ ඔක්කොම ටික මේකට ලින්ක් වෙන්න පටන් ගත්තා. අයිබෝන් තරින්දු ආයිබෝන් තරින්දු. අපි මං හිතන්නේ අද කතා කරන්නේ ටිකක් වෙනස් චරිතයක් එක්ක. තරින්දු ප්‍රනාන්දු නම කිව්වහම මං හිතන්නේ බොහෝ දෙනෙක් දන්නවා ඇති. පාතාලේ එහෙම නැත්නම් සංවිධානාත්මක අපරාධකරුවන් සම්බන්ධයෙන් වැඩිපුර කතා බහ කරන වැඩිපුර හොයන කෙනෙක් තමයි තරින්දු. මම ඒ පැත්ත ගැන කතා කරන්න යන්නේ නැහැ මුලින්. තරින්දු ඔයාගේ මේ Facebook එකේ දාන් තියෙනනේ National Wildlife Artist. ඔව්. ඒ ගැන කතා කරමු. මම ඉස්සල්ලාම National Wildlife Artist කෙනෙක් විදිහට කටයුතු කරේ. කියන්නේ කොටි අඳින එක තමයි මගේ ජොබ් එක. මම wood burning artist කෙනෙක්. ඒකද අර කොටියා කියලා කියන්න ගත්තේ එතන ඉඳලා තමයි. පොඩ්ඩක් විස්තර කියන්න කියන. ඔව් මම ජාතික කලා භවනේ ඔය ක්ලාසස් වලට එහෙම යනවා. ඒකට මායන්තලා අපි ඔක්කොම එකට ඉගෙන ගත්තේ. එතකොට තරුණ සත්වවේදීන්ගේ සංගමේ මම හිටිය කාලයක්. ඒතකොට ඒක ඉගෙන ගත්තා. සත්තු ගැන අධ්‍යයනය කරා. එතකොට පිටරට තමයි ගොඩක්ම මගේ මාකට් එක හැදිලා තියෙන්නේ. ඉතින් මගේ ආර්ට් ගැලරි එකක් තිබ්බා. ඔය පාස්කු බෝම්බ ප්‍රහාරයෙන් පස්සේ ඇති වෙච්ච සිදුවීමත් එක්ක ඒ ඔක්කොම වහන්න වුණා. මොකද ටුවරිසම් වැටුණා. ඊට පස්සේ ඒක එහෙම නැතුණා. ඊට පස්සේ නමුත් අන්තර්ජාලයේ තියෙනවා ඕඩර්ස් එන විදිහට කරනවා. තාම කරනවා. මේ අපි මේ වීඩියෝ මේ ෆොටෝ එකක් තියෙනවා බලමු. මේ වගේ Facebook එකේ දාපු එකක් 2016 පරණ අවුරුද්දේ අන්තිමට කරපු නිර්මාණය කියලා. ඔව්. තියෙන්නේ මේ ඇඳපු එකක් තමයි මගේ. ඔක වුඩ් එක බර්න් කරලා තියෙන්නේ බෞද්ධකේ. කොච්චර කල් ගියද මේකට? සාමාන්‍යයෙන් ඔය වගේ එකක් කරන්න ටිකක් කාලයක් යනවා. සති 3ක් 2ක් වගේ කාලයක් යනවා. බොහොම ඉවසීමෙන් කරන්න ඕනේ දෙයක්. ඒක හරි ගියා. ඒවා ගියා. අන්තිමට කොයි කාලෙද කළේ මෙහෙම එකක් වඩා? මේ මෑතක මම එකක් කරා. මෑතක කළා. ඔව්. ඔයා වේවෙන් දකින්නේ නෑනේ. නෑ ඒව මම වැඩි එළියට දාන්නේ නෑ. ඒක ඉතින් අර කස්ටම් ඒ කියන්නේ කස්ටම්. ඔයාගේ ඒ වැඩ ගැන ඔයා මොනවත් වීඩියෝ කරලා නැද්ද? ඒව ගැන මම කරා රූපවාහිනී ප්‍රෝග්‍රෑම්ස් කීපයක් කරා. ඒ වගේ දේවල් කීපයක් කරා YouTube channels වලට කරා. කොයි කාලෙද මේක පටන් ගත්තේ? wood burning arts. ඔව්. ඒක පටන් ගත්තේ මම 2008 7 වගේ. 2008 වගේ. මුලින් පටන් ගත්තේ මේ අන්ඩර්වර්ල්ඩ් එක ගැන හොයන එකද නැත්නම් මේකද? අන්ඩර්වර්ල්ඩ් එක. ඊට කලින් මම chef කෙනෙක්. chef කෙනෙක්. ඔව් 2004 තමයි මේ ඉස්සෙල්ලාම හොටෙල් එකට යන්නේ. ඒ කියන්නේ মালටි ටැලන්ටඩ් නේ. උයනවා මේ චිත්‍ර අඳිනවා වෙන වෙනවට ගොඩක් දේවල් මම මියුසික් කරනවා ඉතින් මම ඔව් ඒක තමයි ඊළඟට ඒකට එනවා මේ රුපියලේ කාසිය ගැන පොඩ්ඩක් කතා කරමු. මේ තියෙන්නේ මේ පෙන්නුවට කමන්න කමන්නේ නෝ ෂෝ කොපිරයිට් නෑ මේ තියෙන්නේ මේක වගේ පළවෙනි නිර්මාණයද? ඔක පළවෙනි නිර්මාණය. පන්තනෙන් පෙන්නන්නම්. මේ එකේ නම රුපියලේ කාසිය. මේක කළේ 2020ද? 2020. හරි. පොඩ්ඩක් අපි මේ ගැන කියමු. ඔක චින්තන මල්ලි ලිව්වේ. එතකොට ආර්ට් ඔක්කොම වැඩ ටික කරේ මම මේ චින්තක ප්‍රනාන්දු. චිත්තක ප්‍රනාන්දු. ඔව්. කළුතර මල්ලි. ඔයාගේ මල්ලි කෙනෙක්ද නේද? මාදුරන. මම ප්‍රනාන්දුින් දැහුවේ. හරි. මේ ඕක ලස්සන්ට වෙච්ච වැඩක්. ඒ කියන්නේ ලෝ බජට් වැඩක්. ඒකට අපිට ලොකුට සල්ලි නෑ. එතකොට කැදයකින් දැන් තියෙනවද? එහෙමත් නෑ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මැච් එකක් ගහගන්න පුළුවන් තත්ත්වයට ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේ ඒ කාලේ අපි මේකෙන් කරපු හොඳ වැඩක් අපි ඕක මේ ලස්සන්ට කරා වැඩේ. ඒක හොඳයි. මේකේ මියුසික් නලින් ඩි සිල්වා. නලින්. ලිරික්ස් චින්තක ප්‍රනාන්දු. DOP නාමල් කරුණාරත්න. එඩිටර් දිලීප ජයකොඩි. ගායනය තරින්දු ප්‍රනාන්දු. මම මේකේ ටිකක් පෙන්වන්නම් මේ තියෙන්නේ. මේනි තරින්දු වේරක මේ ලස්සන කැලලක් තිබ්බා. නියමිට රඟපානවා. ඒ ලේඩිගේ නම කියමු අපි.
මේක තිබ්බද? ඔගේ ඇති දාලා හරි අපි ආර්ධන කර මේක බලන්න කියලා මේ තරිඳුගේ YouTube channel එකේ තියෙනවා අන්තිමට විස්තර කියන්නම්. අනි සමාවෙන්න එලේඩි ඇතරම මාර විදියට ඒකට අවශ්‍ය කරන ඒ කැපවීම උපරිමම දුන්න ඒ නදී මිහිරානි ෆොන් ෆර්නාන්ඩෝද නෑ රිෂානි හරි. සංගීතය පටන් ගත්තේ කොයි කාලෙද? සංගීතය කියන්නේ මගේ පවුලෙන් එන දෙයක්. මගේ සීයා මාස්ටර් ඉලක් මාස්ටර් කියන්නේ මගේ සීයා තමයි කළුතර. එතකොට ඒ පරිසරය ඒ විදිහටම ආවා. ජානවලින් එන එකක් ඒක. ජානවලින් එන එක නතර කරලායි වෙන විද ඔයා එක පැත්තකින් සංගීතය පැත්තකින් චිත්‍ර නැටුම් මන් දන්නේ නැහැ නටපු වික මොනවත් හොයාගන්න බෑ. ඔයා ගැන හොයද්දී එතකොට වෙන නැටුම් නටන වෙද්දී අපි දන්නේ නැමිගේ නෑ. එතකොට ඊළඟට ඔයාගේ මේ ගවේෂණාත්මක සාහිත්‍ය කෙනෙක් මම කල්නරියාඩ් මෙඩල්ස් බර ගානක් ගහලා තියෙනවා වෙනකොට. හරි. චෙෆ් වැඩේ නතර කළේ ඇයි? චෙෆ් කැඩ කියන්නේ ඒක ජීවිතේ නෑ. ඒක සල්ලි විතරයි. ඒ කියන්නේ ඉර දැක්කේ නෑ මම අවුරුදු ගානක්. උදේ යනවා ඉර නෑ. වැඩ කරනවා ඇතුලේ වැඩ කරන්න ඉර නෑ. එතකොට ආයි ඕෆ් වෙනකොට ඉර නෑ. ගෙදර එනවා ඔෂයක් දානවා කනවන් නිදා ගන්න ඉර නෑ. ආයි උදේ වැඩට යනවා ඉර නෑ. බෑ එහෙම බෑ. පිස්සෝ එනවා එහෙම වැඩ කරන්න ගියා. වැඩේ නතර කළා. වැඩේ නතර කරා ඇති. මියුසික් නතර කළේ ඇයි? පරම්පරාවේ බලංගේදී පරම්පරාවෙන් ආපු එක නතර කළා තියෙනවා. ඔව් ඒක නතර කළා තියෙන්නේ. ඇත්තටම මේක අර එක දෙයක් හරියට පටන් ගත්තට පස්සේ ඔක පටල ගන්න අමාරුයි කරගන්න. ඒකට ලොකු කැපකිරීමක් කරන්න ඕන නිසා මියුසික් කියන එක අර දේවත්වයෙන් කරන්න ඕන දෙයක්. හරි. අපි આવොත් එහෙම දැන් අපේ ප්‍රධාන කතාවට ඔයාව හැමෝම දන්නේ ඔයා සින්දු කිව්වෙක් කෙනෙක්වත් මියුසික් වීඩියෝ කරපු කෙනෙක්වත් එහෙම නැත්නම් චෙෆ් කෙනෙක්වත් ආටිස්ට් කෙනෙක්වත් විදිහට නෙමෙයි දැන් දන්නේ. දැන් දන්නේ ඔයාව මම දැනුයි දන්නේ නැත්නම් ඔයා මේ ඉන්ටර්වියු එක යන ඇත්තටම ආටිස්ට් කෙනෙක් කියලා දන්නේ. ඒ කියන්නේ ඔයා මේ චිත්‍රාන්දන කෙනෙක් කියලා දන්නේ. දැන් ඔයාව දන්නේ සංවිධානාත්මක අපරාධකරුවන් එහෙම නැත්නම් පාතාලි කියලා අපි කියන්නේ. ඒක කියන්නේ ගවේෂණය කරන මාධ්‍යවේදියෙක් කියන්න පුළුවන් ගවේෂකෙක් කියන්න පුළුවන් ඕන වචනයක් පාවිච්චි කරමු අපි. එහෙම කෙනෙක් විදිහට. ඔයා ඒක පටන් ගත්තේ කොතනින්ද? ඇයි ඒක පටන් ගත්තේ? ඒක පටන් ගන්න හේතුව මොකද චෙෆ් කෙනෙක්ගේ වැඩේටත් වැඩිය මං හිතන්නේ අඳින එකටත් වැඩිය මියුසික් කරන එකටත් වැඩිය අමාරු වැඩේ මේක. මේක තමයි හරිම අමාරු වැඩේ. ඒකට අපේ ජීවත් වෙච්ච පරිසරය පළවෙනිම දේ. මම 2002 තමයි හරියටම සංවිධානාත්මක අපරාධ සහ පාතාල කියන්නේ මොකක්ද කියලා හොයන්න පටන් ගන්න. ඔය 90 ගණන් වල 2010 වගේ ලංකාවේ කළුතර කියන්නේ මුදා නොගත් ප්‍රදේශයක්. එහෙ ලොකුවටම සංවිධානාත්මක අපරාධ සහ පාතාලය කියන එක බිහි වෙලා තිබ්බා. එතකොට ඒ කාලේ වෙනකොට මද්ද්‍රව්‍ය ජාවාරම හිස ඔසවමින් එන කාලේ ලංකාවේ. ලොකුවටම ව්‍යාප්ත වෙලා තිබුණා. එතකොට අර කමන්න නැද නම් කිව්වට ජාතිවල එහෙම ප්‍රශ්නයක් නැද්ද ඒක? අරයි. හෙරොයින් එහෙම ව්‍යාප්ත වෙන්න පටන් ගත්ත කාලේ කළුතර. හෙරොයින් එතකොට කොහොමත් ලෝකල් ජාති තිබ්බනේ. ඒක කොහොමත් බිස්නස් එක වුණා. ඊට අමතරව ඔය වස්කඩුව, පින්වත්ත, වාද්දුව, පොතුපිටිය, කළුතර, නාගස්සන්දිය, එතකොට කලමුල්ල ඔය වගේ ගම් තියෙනවා. ඒවේ සංවිධානාත්මක අපරාධ කල්ලි කණ්ඩායම් බිහි වෙන්න පටන් ගත්තා. අපිට නිතරම ඇහෙන වෙඩි සද්දේ 45 50ක් මැරුණා ඔය ඒරියා එකේ. ඔය සම්බබා කියන චරිත වාද්දුවේ ෆෝම් වෙනවා. එතකොට ඒ වගේ මනුෂ්‍ය ඝාතන සිද්ධ වෙනවා. අපි යනවා ගිහිල්ලා පුට් සයිකල් අරගෙන අපි කොල්ලෝනේ. අපි යනවා වෙඩි තිබ්බට පස්සේ ගිහිල්ලා බලන්න වෙඩි තියලා අතන වාඩි මංකඩ මහේෂ්ට වෙඩි තියලා නැත්තම් කොයි හරි වෙඩි තියලා කියලා අපි ගිහිල්ලා බලනවා. ඉතින් වැටිලා ඉන්න වෙඩි කාලේ වැටලා කො කපල කොටලා පණ අදිනවා. ඇවිල්ලා පොලිසියෙන් ඇවිල්ලා ඊට පස්සේ කට්ටි උස්සගෙන දාගෙන යනවා. ඕක තමයි අපි දකින්නේ. අපි වෙඩි සද්ද අපේ කනට හුරුයි. ලේ අපි දැක්කේ. මට හිතුණා ඇයි මේක මේ මිනිස්සු කරන්නේ? ඇයි මරන්නේ? මරන්න හේතුව මොකද්ද? වෙපන් එකක් එන්නේ කොහෙන්ද? මේකට බලයක් කොහෙන්ද එන්නේ? මේගොල්ලෝ මේ විදිහට මෙච්චර වාහන තියාගෙන කට්ටිය තියාන බලයක් කොහොමද දෙන්නේ? ඔන්න ඔය පොයින්ට් එක හොයන්න මට ඕන වුණා. ඔන්න උතුනින්ද තමයි මම මේ අපරාධ පිළිබඳව ගවේෂණය කරන්න පටන් ගත්තේ. ඊළඟ ප්‍රශ්න කරන්න කලින් මේ පින්තූරේ පොඩ්ඩක් බලමු. මේක කොහොම කරපු එකක්ද? ඔය කස්ටමර් කෙනෙක්ගේ ඒ කියන්නේ ඕඩර් එකක්. එයාගේ බර්ත්ඩේ එකට දෙන්න ගිෆ්ට් එකකට ඉල්ලලා ඔය වුඩ් බර්නින්. කියන්නේ බෞද්ධයෙන් ලීය කරලා තියෙනවා. හරි. හරි. එතකොට අපි ආයෙ දැන් මාතෘකාවට આવොත් එහෙම ඔයා දැන් සෑහෙන ගොඩක් හොයලා තියෙන කෙනෙක්නේ. ලංකාවේ පාතාල කියන වචනයෙන් පාවිච්චි කරන කමක් නැහැ නේද? කමක් නැහැ. ලංකාවේ පාතාලයේ ආරම්භය මොකක් කියලාද හිතන්නේ?
ලංකාවේ පාතාලේ ආරම්භ වෙන්නේ 1987 මේක මම තක්කෙටම කියන්නේ දේශපාලන රැකවරණ සහ දේශපාලන ආධාර අනුව අරඹලගේ දොන් උපාලි රංජිත් නෝ සොත්තුපාලි හරහා තමයි ලංකාවේ පාතාලේ නිර්මාණය වෙන්නේ. ඊට කලින් හිටියේ ලයිසන් චන්ඩි. ඔය ගෝනවල සුනිල් කියන්නේ චන්ඩියා. එයාගේ ළඟ වෙපන්ස් උරුව තිබ්බට ෂොට් ගන්ස් එතකොට රිපීටර් වලින් ඒගොල්ලෝ වැඩ කරාට ජේ.ආර්. ජයවර්ධනගේ ළඟ ගෙන ෆොටෝ හිටන් තියෙනවා මම ඒවා දාලා තියෙනවා එකට ඉඳලා මේව කරලා. එතකොට දේශපාලන එයාට තිබ්බා බැකප් එක. නමුත් ඔය ටැක්සි මාෆියාව ලංකාවේ පටන් ගන්නවානේ. ඔය ටැක්සි මාෆියාව පටන් ගන්නකොට ටවුන් කේන්ද්‍ර කරගෙන චන්ඩි බිහි වෙන්න පටන් ගන්නවා. මොකද ඔය ටැක්සිය ටර්න් එක කපන්න. එතකොට පිට් පොකට් ගහන එකට. ඒ චන්ඩිය තමයි ඔය නඩුව බේරන්නේ. අඩුව මේ අහිංසක මිනිහගේ ගහලා තියෙන පොකට් එක ගහන්න එපා කියන තත්ත්වෙට ඒ මිනිස්සු ආවා. ඒ ජෙන්ටල්මන්. ඒගොල්ලෝ ඇවිල්ලා සංවිධානාත්මක අපරාධවත් පාතාලෙවත් නෙමෙයි. ඒගොල්ලෝ ඇවිල්ලා චන්ඩි. IRC. නමුත් ඕක බෙදෙන්නේ 1987 භීෂණයත් එක්ක භීෂණයට සමගාමීව පක්ෂවල තිබ්බ ප්‍රශ්නත් එක්ක ඒගොල්ලෝ දෙකට කැඩෙනවා. ආයුධ අතට ගන්න පටන් ගන්නවා. මේවා මර්ධනය කරන්න කුඩා කණ්ඩායම් සංස්කෘතියෙන් එළියට එනවා. ප්‍රාග්වර බලලු, කළු බලලු, කහ බලලු, කුස්සා, හනස්ස ඔය වගේ කුඩා කණ්ඩායම් සංවිධානාත්මක අපරාධ සහ පාතාල කල්ලි කණ්ඩායම් එක්ක ලංකාවේ නිර්මාණය වෙනවා. දේශපාලන ඒකට මොකද්ද කියන්නේ මේ කෙලිම ඒගොල්ලෝ දෙනවා මේ වෙපන්ස් වලට මොනවද දුන්න වෙපන්. මෙන්න ගිහලා ගහපල්ලා මෙන්න මෙතන ඉන්න වගේ මේක ඒ වගේ තත්ත්වයට ලංකාව වෙනවා. සොත්තුපාලිගේ හරහා තමයි ලංකාවේ පාතාලේ නිර්මාණය වෙන්නේ. හරි. එතකොට සොත්තුපාලිගෙන් බිහිවෙච්ච පාතාලය අද තියෙන්නේ මොන වගේ තැනකද? අපි මැදට කතා කරමු. දැන් තියෙන්නේ මොනද? දැන් පාතාලයක් නැහැ. වගකීමෙන් කියන්නේ. දැන් පාතාලයක් නැහැ ලංකාවේ. දැන් තියෙන සංවිධානාත්මක අපරාධ සහ මත්ද්‍රව්‍ය කේන්ද්‍ර කරගෙන බිහි වෙච්ච මාෆියා ජාල. ලංකාවේ මත්ද්‍රව්‍ය ව්‍යාප්ත වෙන්න පටන් ගත්තේ කොයි කාලේ කියලාද ඔයා හිතන්නේ? ජේ.ආර්.ගේ විවෘතාත්මකයෙන් පස්සේ. හරි. මුල් කාලේ ඔයාගේ හොයාගැනීම් වලට අනුව ලංකාවේ මත්ද්‍රව්‍ය ව්‍යාපාරයේ ඉහළින්ම හිටියේ දේශපාලඥයෝද පාතාලෙන්ද? ඉස්සල්ලාම ලංකාවේ හෙරොයින්, කොකේන් බහින්නේ හික්කඩුවට. මම මේක තමයි වගකීමෙන් කියන්නේ. ගෙන්නපු මිනිස්සු සමහරක් අය අදට අවුරුදු 70 ගණන් ජීවත් වෙන පරණ වයස මිනිස්සු ඉන්නවා. ටුවරිසම් කේන්ද්‍ර කරගෙන ඔය ටුවරිසම් ඒරියා එකට තමයි ඉස්සෙල්ලා මත්ද්‍රව්‍ය එන්න ගත්තේ. ඔවුන්ගේ කියන්නේ සංචාරකයන්ගේ පාවිච්චියට සහ ඒ තියෙන වයිබ් එකට. ඔය වෙනම කල්චර් එකක් නේ යන්නේ ඔය මේ ටුවරිසම් ඒරියා වල. ඔන්න ඔතනින් කැඩලා තමයි බීච් බෝයිලා හරහා ඔක ටෙස්ට් කරලා ඒකේ ටේස්ට් එක වෙවිලා ඒකෙන් වෙන ෆීල් එක වැදලා ඔන්න ඔහොමම තමයි මුලින්ම වෙරළබඩ කලාපේන හැමදේම මේ වෙන්නේ. රට අභ්‍යන්තරේ නෑනේ සංවිධානාත්මක අපරාධ සහ පාතාලය කියන එකක් තියෙන බස්නාහිර සහ දකුණේ පමණයිනේ. බලන්න වෙන කොහෙවත් නෑනේ. ඔන්න ඔය දෙකේ තමයි මේ හැමදේම මූල ආරම්භය පටන් ගන්නෙ. හරි. ලංකාවේ 87 ඔයාට අනුව 87 ආරම්භ වෙච්ච පාතාලය වර්ධනය වෙන්නේ මොන කාලෙද? පාතාලේ උච්චතම ස්ථානයේ මොන අවුරුද්ද වගේද ඔයා හිතන්නේ? මොන කාලේ වගේද? උච්චතම අවස්ථාව වෙන්නේ 2006න් පස්සේ. සහ ඕක මෙහෙමයි බස්නාහිරයි දකුණයි කියන්නේ දෙකක්. ඒ දෙකේ විකාශය වෙනයි. සාමාන්‍යයෙන් දකුණේ පාතාලයේ ආරම්භය යනවා 70 ගණන් වලට. එතකොට දේශපාලනය අවභාවිතා කරමින් දේශපාලන ඕනෑපාකම් වෙනුවෙන් මිනි මරන්න පටන් ගත්තේ 1970 ගණන් වල ඔය රත්ගම කලපුවේ එක්කෙනෙක්ව හංගනවා මරලා. එතන ඉඳලා දේශපාලන ඕනෑපාකම් වෙනුවෙන් ඔන්න ඔතන ඉඳලා තමයි මේ දකුණේ පාතාලයේ ආරම්භය පටන් ගන්නේ. එතකොට මේ තරිඳු අපි පාතාලය ගැන කතා කරමු තව ටිකක්. පාතා එහෙම සංවිධානාත්මක අපරාධකරුවෙක් බිහි වෙන්නේ ඇයි? ඔයා හිතන්නේ මොකද්ද හේතුව? සංවිධානාත්මක අපරාධකරුවෙක් බිහි වෙන්න බලපාන සාධක ගොඩක් තියෙනවා. ඒකට පළවෙනියෙන්ම සමාජයේ සහ යම් ක්‍රියාකලාපයන්. ඒ කියන්නේ අසාධාරණ දේවල්. අපි හිතමු උදාහරණයක් ගමු මම චින්තකව ගන්න. උස්ලියනගේ රුවන් ධම්මික පෙරේරා නෝ ධම්මික අමරසිංහ උස්ලියනගේ චින්තක නලින් පෙරේරා නෝ චින්තක අමරසිංහ. අයියයි මල්ලි. එතකොට එයාගේ මාමා තමයි නොයල්. ඔය නොයල් අමරසිංහ නිසා තමයි මේ පාතාලේ හැදෙන්න පළවෙනිම පොයින්ට් එක එන්නේ. ආරම්භවල කියද උපාලි රංජිත් නෝ සොත්තිඋපාලිට අවියාය දතට අරගෙන සටන් කරන්න ටීම් හදන්න තැනට පත් වෙන්නේ මෙන්න මේ නොයල් අමරසිංහගේ ක්‍රියාකලාපය නිසා. මේ තියෙන්නේ
ඔයා ඕක ගැන කරපු ගන්නේ ඉතින් මොකද වෙන කාගේලවත් නැහැ මේකෙන් බල්ලා ගහුවා කියලා ඒකට අපිට කෙලින්ම කියන්න පුළුවන්. ඉතින් ඒ ඔබට බාරයි. මොකද වෙන කොහෙවත් නේව ඔය චුට්ටව බරපෑ. තවදුරටත් අපි වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඉතින් රයිට් ඔය චුට්ටව ඒ චුට්ට කියන්නේ ධම්මික කරපු ධම්මිකගේ අයියව මරපු එක්කෙනාව ඝාතනය කරපු. හරි ඔයා කතා කරගෙන ටික එතකොට මේ තරිඳු ඔය මේ ධම්මික මරසිංහයි සහෝදරයෝ ඔව් ඒ දෙන්නගේ කතාවේදී දැන් නොයල් කරපු වැරදිවලට වන්දි ගෙවන්න උන්නේ චින්තකට. ඇයි? දැන් ගිනි පෙරෙල්ලෙන් බැට කාපු මිනිස්සු කලාමැදිරියට බයයිනේ. දැන් පරම්පරාවටම බයයි අමරසිංහ කියන නමට තාමත් බයයි. හරි? එතකොට චොත්තිඋපාලිලා එලවන්න ගන්න මාළු නිහාල් එලවන්න ගන්න මේ චින්තකලේ පස්සෙනු. චින්තක එතකොට අවුරුදු පළවෙනි මර්ඩර් කරන අවුරුදු 17. තාත්තාව මරනවා. පුංචිලාව මරනවා. ඉන්න දෙන්නේ නැහැ. පොලිසියට ගියාම පැමිණිල්ලක් බාර ගන්න නැහැ. ඒවකට දේශපාලන අවභාවිතා කරලා අරහෙන් කෝල් දීලා කියන කිසිම පොලිසියකට කියන මේ අමරසිංහලා මේ දැන් එයි අපි දැන් ගහන ටීම් එකක් ගිහිල්ලා මේ වත්තට බලන්න එපා. මේ වගකීමෙන් කියන ප්‍රකාශ මේවා. එතකොට මේගොල්ලෝ ගිහිල්ලා එන්ට්‍රි දැම්මට පස්සේ බාර ගන්න නැහැ. යන්න අපිට බාර ගන්න බෑ. ඔය යන්න ඔයගොල්ලෝ බේර ගන්නවා. ඔයගොල්ලෝ මේ පාතාල පවුල්නේ කියලා ඒ මිනිස්සුම කොන් කරා. එතකොට අර කොල්ලට අවුරුදු 17ක් වෙච්ච කොල්ලට නීතියක් රටේ ක්‍රියාත්මක වෙන්නේ නැත්තම් ඒ කොල්ලට ගිහිල්ලා පොලිසිය පැමිණිල්ලක් දාලා ආරක්ෂාව දාගන්න බැයි නම් මොකද්ද කරන්න තියෙන්නේ? එතකොට ලංකාවේ සංවිධානාත්මක අපරාධ වර්ධනයට සහ මේ මිනිස්සු මේ වගේ වැඩවලට යොමු වෙන්න එක ප්‍රධාන හේතුවක් විදිහට සමාජ අසාධාරණය කිව්වොත් නිවැරදිද? ඒක සහ දේශපාලන බලපෑම. ඒක තමයි පළවෙනිම දේ. ඊට පස්සේ වෙන්නේ මොකද්ද? මේ කොල්ලා මර්ඩර් එකක් ගහලා දෙකක් ගහලා ෆෝම් වෙනවා. ෆෝම් වෙච්ච ගමන් මොකද කරන්නේ? අර පැත්තේ ඉන්න දේශපාලකයන් අම්මඩ වෙන කොල්ලෙක් ඉන්න අපිට හොඳයි වැඩවලට ගන්න කියලා මුට කොහර කොක්ක. නැත්තම් ඉන්න කවුරු මේ පාතාලේ ප්‍රබලෙක් තව ඉන්න එකෙක් ගහන කොක්ක. වරෙන් මගේ ළඟට අම්මට මං කන්න බොන්න දෙන්න ආපහු මං බලා ගන්න අම්මට මං ගානක් දෙන්න. ඊට පස්සේ නොදැනීම අවභාවිතා වෙනවා. ඒතකොට දේශපාලන ඕනෑපාකම් වෙනුවෙන් රුධිර ගංගාවල පීනා යන්න වෙනම කොල්ලොන් මේ කොල්ලොන් බිලිබා ගන්න වෙනම සංස්කෘතියක් බිහි වෙලා තියෙනවා. ඒක එදත් එහෙම අදත් එහෙම ඒක හෙටත් එහෙමයි. ඒක නවත්තන්න බෑ. මේක චක්‍රයක්. හරි අපි මේක නැති කරන්න මොනවද කරන්න ඕන කියලා අන්තිමට කතා කරමු. ඔයා දැකපු ස්මාර්ට්ම මන් දන්නේ මේකට කට්ටිය බනින්න ඊට පස්සේ මේ අපරාධකාරයෙකු කොහොමද ස්මාර්ට් වෙන්නේ කියලා. හැබැයි ස්මාර්ට් අයින්නෝනේ කොහොමද කවුද ස්මාර්ට්ම අපරාධකාරයා? අපරාධ සැකකරු හරි අපරාධකාරයා හරි කවුරු හරි චින්තකාරී ලස්සනයි. ප්‍රින්ස් කොලම් හරි හැඩයි ලස්සනයි. මොර්ටු සමන් පාකිස්තාන් නළුවෙක් වගේ පට්ට ලස්සන ඇස් දෙකට දැකලා දෙනවා කතා කරලා තියෙනවා. නාගසන්ති ඒක ලොකු කතාවක්. ඔය මොර්ටු සමන් මැරිච්ච වෙලාවේ තව කෙල්ලෙක් වහ බීලා මැරෙන අවුරුදු 17යි. ඒ කෙල්ල සම්බන්ධයක් තියෙනවා ඩාන්සින් ගෲප් එකක එක්තරා එයා නාගසන්තියේ ඇවිල්ලා බස්සනවා. මොර්ටු සමන් තමයි ඇවිල්ලා බස්සන්නේ. ඒ දෙවට පාරක් තියෙනවා. ওই පාරේ පුට්ස් අපි ඉතින් කොල්ල කාලෙනේ අපි හරි අය කෙල්ල බලන්න අපි එතනට වෙලා ඉන්නවා. එතකොට මේ ওই මගේ පුට් සයිකලේ දාලා එක දවසක් යවනවා. ඒ ගෙදරට මෙයාව ගිහලා බස්සලා එන්න මල්ලි මගේ නංගි කෙනෙක් කියලා. නංගි කෙනෙක් නෙමෙයි කියන එක අපිට තේරෙනවා. ඊට පස්සේ ඔය රොයල් ෆාම් එකට එක දවසක් එනවා මේ මොර්ටු සමන්. ඒ වගේ මොර්ටු සමන් කී පාරක් හම්බෙලා තියෙනවා. එතකොට බැද්ද ගන්න සංජීව පට්ට පර්සනලිටියක් තිබ්බා. PSD ටයි එක දාලි වෙලා අපේ දෙවට යනවා. කාලයක් ඇවිල්ලා හිටියා හැංගිලා කළුතර උතුරේ. මම S2 ධම්මික එතනට අපිත් ක්‍රිකට් ගහලා තියෙනවා ධම්මික. ඔතන ධම්මික දිසූරිය මම කියපු ඒගොල්ලෝ ග්‍රවුන්ඩ් එකේ තමයි සෙල්ලම් කරන්නේ. මට මතකයි අවුට් කරන්න බෑ. හොඳ බැට කොටයි නිහඬයි තලෙලුයි පට්ට හැඩයි හැන්සම් හොඳ බ්‍රෑන්ඩඩ් දැන්දේ. ඉස්සර මතක ඩන්ලොප් තියෙන බෝල 4 ටින් ගහන පන්සල් අතර තමයි 6 ඒවා ගහන්නේ. ඔය වත්තට ගියාට පස්සේ බෝලේ හොයන්න හම්බෙන්නේ නැහැ කැලේ. බෝලේ නැති වුණා. ඒ පාර මිනිහා ඉන්න කියලා මල්ලිලා ඉන්න කියලා ඔය එන සෙට් එක ඔය ධම්මිකලා සෙට් එක මොතනට බහින ඔය බැද්ද ගන්න සංජීවක සෙට් එක වෙන කෙල් හොඳ බ්‍රෑන්ඩඩ් ගහලා ඒතොර ඩෙක් ෂූස් දාලා හොඳ ලෙවල් වල හිටපු මිනිස්සු. ඒ කියන්නේ පාතාලේ ගුවට අර මා ජම්ප් පෙරාගෙන එහෙම නෙමෙයි. පට්ට ලෙවල් එකක ඉන්නේ මිනිස්සු. අපිට ගෙනල්ලා දුන්න ඩන්ලොප් මේවා දෙයක් හරි කියලා ඉතින් ඒක දුන්නට පස්සේ අපි දන්නේ නැහැ මේ අපරාධකාරයෝ කියලා ඒ කාලේ වෙනකොට. පස්සේ වර ගවේෂණේ හොයාගෙන මම වෙන වැඩසටහනක් කරා ඒක පිළිබඳව. ඒ වගේ පාමංගඩ අශෝක හොඳ ලස්සනයි. මාදින්නාගොඩ සුගත් කියන්නේ පට්ටම ලස්සන ට්‍රේල් පැදපු වාජ පැදපු කෙනෙක්. කළුවජිත් හැඩයි. මේ කඩුවෙල වසන්ත පට්ට ලස්සනයි. දැක්ක හරි සිලුත් ගත්තා. මේ ළඟදී මම ෆොටෝ එකක් දැම්ම අන්තිමට මැරෙන්න කලින් සිල් ගත්තා. ඔව් සර්ණ මේ කඩුවෙල මේ එක්තරා කෙනෙක් හරහා සිල් සමාදන් කරව එක ෆොටෝ එකකුත් තියෙනවා. මම වාට දාන්නම් ඒක පුළුවන් නම් දාන්න මේකට. හරි ඒ ෆොටෝ එක දාන්න. එතකොට දැන් මිනිහෙක් උපතින් අපරාධකාරයෙක් වෙන්නේ නැහනේ. හොදවත් මොකක් හරි හේතුවක් මත එයා අපරාධකාරයෙක් වෙනවා. අපරාධ කරනවා. අපරාධ ඊට පස්සේ සමහරට සංවිධානාත්මක අපරාධකාරයෙක් වෙනවා. ඔයා දැකලා තියෙනවද සංවිධානාත්මක අපරාධකරුවන්ගේ තියෙන ලක්ෂණ මොන වගේ දේවල්ද?
තියෙනවා. ඒක වෙනස් වෙන එක එක්කෙනාට. කොලිටි තියෙනවා. කොලිටි තියෙන මිනිස්සු ඉන්නවා. සාමාන්‍යයෙන් ඔය හැම පුද්ගලයාම ගණේ මුල්ල සංජීව වේවා, පාමංගඩ අශෝක වේවා, ප්‍රින්ස් කොළඹ වේවා, එතකොට දෙමළකට කමල් වේවා, කවුරුම හෝ වේවා. ඒ මිනිස්සයාගේ අහිංසක චරිතයක් තියෙන රංගපාපු ජීවිත කාල පරිච්ඡේදයේ. පාසල් යන කාලේ, යාළුවොත් එක්ක හිටපු කාලේ, හරි මේ වැලට වැටෙන්න කලින් වැටුණට පස්සෙත් සෑහෙන අවස්ථාවල දුක් වෙච්ච අවස්ථා තියෙනවා. මට මේකට මම සෑහෙන පසුතැවෙන මේකට ආවට මම මේකෙන් ගොඩ එන්න සෑහෙන try කරනවා මට එන්න බෑ. ඒ වගේ කියපු අනන්ත වාර තියෙනවා. මේ කවුද අහිංසක අඟුලිමාල් වෙලා පස්සේ මහා මේ මහරහතන් වහන්සේ නමක් වුණා වගේ. ඉතින් බ්‍රදර් අදටත් බලන්න සංවිධානාත්මක අපරාධෝ පාතාලෝ මොකක් හරි අපරාධයක් කරපු මිනිස්සෙට ඒ වරද හදාගෙන ආයේ සමාජයට බහින්න වාතාවරණයක් නැහැ නේ. ඒක හැදිලා නැහැ. ඒක තාම හදලා නැහැ. ඔයා හිතන්නේ වඩාත් භයානක සංවිධානාත්මක අපරාධකාරයෝද එහෙම නැත්නම් ඒගොල්ලන්ට රැකවරණ දෙන දේශපාලඥයෝද ඒගොල්ලන්ට ආරක්ෂාව දෙන පොලිසියද? මම වාට ඔකට මෙහෙම උත්තරයක් දෙන්න. අපිට පේන පාතාලය සහ නොපෙනෙන පාතාලය කියලා දෙකක් තියෙනවා. ඔක පාතාලයේ කැටගරි කීපයකට වෙනවා. බිස්නස් පාතාලය හරි බිස්නස් පාතාලය වෙනයි, දේශපාලන පාතාලය වෙනයි, සංඝ පාතාලය වෙනයි. හරි සංවිධානාත්මක අපරාධයේ පැත්ත වෙනයි, මත්ද්‍රව්‍ය ජාවාරම් කරන පාතාලය වෙනයි. සහ තව කොටස් කීපයක් තියෙනවා. උතනින් භයානකම දේශපාලන පාතාලය. ජනමාධ්‍ය පාතාලයක් තියෙනවා. හරි. තියෙනවා. අනිවාර්යෙන් තියෙනවා. හරි. මම ඒකයි කිව්වේ තව සෑහෙන්න තියෙනවා කියලා. හැම තැනකම පාතාලයක් තියෙනවා. කඩේ බුලත් කඩෙන් කප්පම ගන්න තැන ඉඳලා බත් පැකට් එක රුපියල් 2ක් වැඩිපුර විකුණන තැන ඉඳලා පාතාලේ. හරි. එතකොට වතුර බෝතලේ රුපියල් 100ට තියෙන වතුර බෝතලේ රුපියල් 150ට විකුණනවා නම් එතනත් පාතාලේ. ඕක ඇවිල්ලා චේන් එක. ඔතන දේශපාලන පාතාලේ තමයි භයානක. ලංකාවේ එතෙක් මෙතෙක් වෙන අපරාධවලට අපි දන්න සමහර අපරාධ ඉතාම ඉක්මනින් විසඳනවා. සමහර අපරාධ ඉතාම ඉක්මනින් ටික කාලයක් යනවා ගන්න. ඔයා විශ්වාස කරනවද ලංකාවේ පොලිසියට මේ සංවිධානාත්මක අපරාධකරුවන් කරන අපරාධ සම්බන්ධ විමර්ශනය කිරීමේ හැකියාවක් තියෙනවා කියලා? තියෙනවා. දක්ෂ නිලධාරීන් ඉන්නවා. හොයලා නැද්ද? සරත් අඹපිටිය මහත්තයාගේ කේස් එක හෙව්වේ කොච්චර කාලයක් ඇතුළතද? ෂණික හෙව්වානේ. ඊට පස්සේ මොකද වුනේ? උඩ දාලා ගැහුවා නේද? පාතාලේ එතන ඉඳලානේ පාතාලේ ස්වර්ණමය යුගය ආරම්භ වුනේ. සුදු වෑන් ආවා ඉස්තුණා. ඇතරම බඩ ගියානේ මිනිස්සුන්ට. මම කෙලින්ම කියන්නේ බය වෙච්ච පාරවල් වලට හැංගින්න තැන් නැති වුණා. එතකොට ඒ විමර්ශන සිද්ධ වුණා. ඒ අතරතුර දේශපාලන අවභාවිතාවන් සිද්ධ වුණා. අනවශ්‍ය මිනිස්සු ඝාතනය වුණා. ඒවා වෙනම කතාවක්. නමුත් මිනිස්සු ඉන්නවා. පොලිස් නිලධාරීන් ඉන්නවා. මේවා හරියට කරන මිනිස්සු නේ. මිනිස්සුන්ට කරන්න බැරි තත්ත්වයට කරුණු කාරණා සිද්ධ වෙනවා. ඔයා අන්තිමට කරපු වීඩියෝ එකට ගින්ගන්ගේ පාවුන අල්මේදා පොලිස් ගැහිල්ලක්ද පාතාල ගැහිල්ලක්ද කියන වීඩියෝ එකට කමෙන්ට් එකක් ඇවිල්ලා තිනවා. පින් කරලා තියෙනවා කමෙන්ට් එක. මේ තියෙන කමෙන්ට් එක. උඹට මොකද්ද බන් තියෙන අමාරුව? මරලා තියෙන්නේ හොඳ මිනිස්සෙක් නෙමෙයි. හොඳ මිනිස්සෙක් මරලා තියෙනව නම් ඇති වෙනකන් දාපන්. දාපන් මතම් මාධ්‍යෙන්. ඔයා මොකද ඔය වගේ අපරාධකාරයෝ කවුරු මැරුවත් ඒක රටට හොඳක්. ඒ නිසා සංවිධානාත්මක අපරාධකාරයෙක්ව මරලා දැම්මහම උඹේ පේජ් එකේ රීච් එක වැඩි කරගන්න ඌ මැරුවේ කවුද කියා රජයට ඇඟිල්ල දික් කරන්න යන්න එපා. මොකා මැරුවත් අපරාධකාරයෙක් නම් ඒක රටේ අනාගතයට හොඳයි. දැන් දෙකෝ අදාලා ඔයා නෙමෙයි ඔයා මොකක් හරි රිප්ලයි එකක් දාලා තිබ්බා. ට්‍රැක් ද බන්ද කොහෙද කියලා දාලා තිබ්බා. මේ ඔයා හිතන්නේ ඔයාගේ පෞද්ගලික අදහස මොකද්ද? අපේ සමාජයේ අදහසක් තියෙනවා මේ අපරාධ සැකකාරයෝ මැරුවොත් එහෙම මේක නැති කරන්න පුළුවන් කියලා. මිනිස්සු මරලා පාතාලේ මර්දනය කරන්න පුළුවන්ද? බෑ. මරන්න බෑ. කිසිසේත්ම අයිතියක් නැහැ. කිසිම ජීවිතයකට හානියක් කරන්න කාටවත් කොහෙත්ම අයිතියක් නැහැ. හරි? පළවෙනිම දේ. සැකකරුවෙක් නම්, ඔව් අපරාධකරුවෙක් නම් විමර්ශනයක් තියෙනවා. විමර්ශනය කළා ඉවරලා තව තොරතුරු ගන්න පුළුවන්. කවුද වාගේ පිටිපස්සේ ඉන්නේ? කවුද මේවට සම්බන්ධ වුනේ? දැන් මෙයාගේ තියෙනවානේ පසුගිය වසරේ දෙසැම්බර් 24 වෙනිදා කොහෙද මේ ට්‍රින්කොමල්ලේ පහේ කණුවේ නිවසකට ගිහිල්ලා වෙඩි තැබීමක් සිද්ධ කරනවා 59 හැවිරිදි පුද්ගලයෙක් මිය යනවා. මම මේ මතකෙන් කියන්නේ
එතකොට ඊට අමතරව කොස්ගොඩ ප්‍රදේශයේදී ත්‍රිවිල් පාර්කයක හිටපු බීච් බොයි කෙනෙක් හෝ කාට හරි වෙඩි තියනවා පසුගිය වසර දෙකකට කලින් මේ පුද්ගලයා ඒකට සම්බන්ධයි කියලා ඊටත් අමතරව තව වෙඩි තැබීම් කීපයකට මේ සම්බන්ධයි කියන එක තියෙනවා. ඒ අනුව මොහු මේ පන්සල් ගිහපු පුද්ගලයන් නෙමෙයි තෙල් මල් අරගෙන. ඒ කියන්නේ වෙඩික්කරුවෙක් විදියට සමාජයට බීතිකාවක් ගෙන දීපු සාමය ආරක්ෂාව බිඳපු පුද්ගලෙක් හැටියට තමයි එතකොට මෙයා වර්ගීකරණය වෙන්නේ. ඒ කියන්නේ IRC ලේබල් එකට කියන්නේ මෙයා අපරාධ කරුවෙක්. සැකකරුවෙක්. එතකොට මෙයාව ආරක්ෂක අංශයක් විසින් දැන් විමර්ශන යනවනේ මේකේ ආරක්ෂක අංශ විසින් අත්අඩංගුවට ගත්තා නම් මෙයාගෙන් තව කරුණු බොහෝමයක් දැනගන්න තිබුණා. මහා කඳුරේ මදුස් මොකද වුනේ? සෑහෙන රාස් ගොඩක් එක්ක යට උරියා. එතකොට ඔය වගේ කීප දෙනෙක් කවුද මේ ගණේමුල සංජීව අධිකරණය ඇතුළතදී අධ්‍යාරක්ෂිත කලාපයක අලුත් කඩේ කාමරාංක 5 වෙඩි තබා ඝාතනය කරා. ඊට කලින් උස්ලිනගේ රුවන් ධම්මික පෙරණව ධම්මික අමරසිංහව එතනම 6 වෙනි එකේ වෙඩි තියලා මැරුවා 2004 ජනවාරි 9 වෙඩි තියලා මැරුවා. ඉතින් ඔය වගේ සෑහෙන දේවල් හෙලි කරගන්න තිබ්බ වපසරියක් නැති වෙනවා ඔය ඝාතනය කිරීමෙන්. ඝාතනය කරන එක නෙමෙයි වැඩේ. හැබැයි මේවට නීතිත් තව අලුතෙන් එකතු වෙන්න ඕනේ. මම දකින දේ ඒකයි. හරි. මේ මගේ අදහසත් ඝාතනය කරන්න බෑ කියන එක. හැබැයි මම හිතන්නේ නීති ගෙනාව පමණින් හරියනවා කියලා. අපේ රටේ ඕන තරම් නීති තියෙනවා. නීති ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක අපි දන්නවා. එතකොට හරි. සංවිධානාත්මක අපරාධ සහ මේ දැන් ඔයා කිව්වා සංවිධානාත්මක අපරාධ පටන් ගත්ත විදිය මත්ද්‍රව්‍ය ආව විදිය. දැන් මේ මත්ද්‍රව්‍ය සහ සංවිධානාත්මක අපරාධ එකට ගැට ගැහෙනවනේ. දැන් ඔයා කියන පාතාලයක් නෙමෙයි තියෙන්නේ කියලා. ඇයි දැන් පාතාලයක් නෙමෙයි කියලා කියන්නේ? එතකොට මම අර තැනට එන්න. සරත්නම්බ පිටිය මහත්තයට ගැහුවට පස්සේ ලංකාවේ ආරක්ෂක අංශ සෑහෙන අවදි වෙන්න ගන්නවා සහ ජනාධිපතිලගෙන් හිටපු ඒ අගමැතිලගෙන් ලොකු ප්‍රෙෂරයක් එන්න ගන්නවා මේක. මොකද දැනෙන්න ගහපු එකක් මේක. විනිසුරුවරේ මහාධිකරණ විනිසුරුවරේ අනිත් එක්ක ගහන්නේ අධිආරක්ෂිත කලාපය. ඔයද BMC එක එහා පැත්තේ මේ ඔය මේ පාරනේ ගහන්නේ ගේ ඉස්සරහදී. ඔක ගැහුවට පස්සේ ඔක පිටිපස්සේ හොයාගෙන යනවා. හොයාගෙන ගිහින් ඉවරලා ඊට පස්සේ ඔන්න සුදු වෑන් සංස්කෘතිය ලංකාවේ ආපහු බිහි වෙනවනේ 87 88 භීෂණයෙන් පස්සේ සුදු වෑන් සංස්කෘතිය එන්නේ ඊට පස්සේනේ. ඔන්න ඔතන ඉඳලා ලංකාවේ හිටපු ග්‍රවුන්ඩ් එකේ බැහැ හිටපු පාතාලේ. ඔන්න ඔක තමයි නියම වචනේ. ඒ හිටපු සෙට් එක ලංකාවෙන් පැනලා ගියේ නෑ. ග්‍රවුන්ඩ් එකේ බෑලා හිටියේ. ඒ හැප්පිච්ච පොලිස් නිලධාරීන් ඉන්නවනේ. පරණ සෙට් එක. එතකොට මම නම් කීපයක් කියන්නම්. ශානි මහත්තයා කියන්නේත් හොඳට හැප්පිච්ච මිනිස්සෙක්. එතකොට වාස් ගුණවර්ධන. මම හරි. ඔයාට සෝරි මම මේ බාධා කරනවාට මට මේ ශානි කිව්ව හින්දා මම මේ වෙන ප්‍රශ්නයක් අහන්න හිටියා. ඔය කලින් ඉඳන් මට ඒක අහන්න බැරි වුණා. අපි ඔය ඒකට පස්සේ උත්තර දෙන්නම්. මම නෝට් කරගන්න ඔය උත්තර කියලා ඉන්නවා නැත්නම්. එතකොට ශානි මහත්තයා එතකොට වාස් ගුණවර්ධන එතකොට බර්නාඩ් සිල්වා ෂෝ වික්‍රමසිංහ මොන වුණත් ප්‍රියන්ත ජයකොඩි ඒ කාලේ ග්‍රවුන්ඩ් එකේ බැහැලා හිටපු මිනිස්සෙක් සහ මං හිතන්නේ මං අහලා තියෙනවා දැන් කොළඹ මධ්‍යම අපරාධ විමර්ශන කාර්යාංශය භාර නියෝජ්‍ය පොලිස්පති කොඩිතුවක් ඔව් රන්මල් කොඩිතුවක් රන්මල් කොඩිතුවක් මහත්තයා හිටියා අනිත් කොඩිතුවක් ඔව් එයා එතකොට කවුද මෙයා මේ ඇට ඉන්දිකගේ කේස් එකේ අන්න රයිට් ඔව් හරි එතකොට ඒ මිනිස්සුත් එලවල ගිහිල්ලා ඔය නාගොඩි රංගජීව විශේෂයෙන් මතක් කරන්න ඕනේ මොකද මම හොඳටම දන්න දෙයක් මම මැගසින් පාරේ ඕල්කට් ගැන ප්‍රෝග්‍රෑම්ස් කරන්න බැස්ස මිනිස්සෙක් සින්න දූපතර මම බැස්ස මිනිස්සෙක් එතනදී කියපුවා එනවා ආවොත් එහෙම දවස් දෙකකට බඩු නෑ මහත්තයෝ මේ පාරවල් වල කියනවා ඒ කියන්නේ උඩ දාලා ගැහුවයි කියන්නේ ඒ කියන්නේ ෂෝට ගහලා ටී එකේ ඒගොල්ලෝ පාවිච්චි කරන ටී එකේ කජල් බට් එක අයින් කරලා ඉවරලා ඩබල් මැක් කරලා ගහගෙන ස්ටෑන්ඩ් බයි සේෆ්ටි මේව කරගෙන හිටපු මිනිස්සෙක්. ඒ කියන්නේ කාව ෂුවර් කරපු නැති මිනිස්සෙක් තමයි නාගරික රංග ජීව කියන්නේ. හොඳට කලස් පෙන්නපු මිනිස්සෙක්. සහ හොඳට කියන්නේ ඔය අතින් පයින් වැඩ කරපු ඔය චන්දන දාපරේව මුඩුක්කු උඩින් වහලවල් උඩින් එලවගෙන ගිහිල්ලා මම මේ වක්කීමෙන් කියන දෙයක් අල්ලපු මිනිස්සෙක් ඔය චන්දන දාපරේව ලොකු කතා තියෙනවා. එතකොට ඒ වගේ ග්‍රවුන්ඩ් එකේ හැප්පිච්ච ලයිසන් චන්ඩි සහ නිල නොවන ලයිසන් චන්ඩි හිටපු කාලයක් මේක ලංකාවේ. ඔය සුදු වෑන් වලින් ගහන්න ගත්තට පස්සේ ලින්දේ හිටපු ගෙම්බෝ ටික. ඒ කියන්නේ මේ පාතාලේ ග්‍රවුන්ඩ් එකේ බැහැලා හිටපු ගෙම්බෝ ටික රටපල් වලට පයින්න පටන් ගත්තා. පැන්නට පස්සේ මේගොල්ලෝ දැක්කා අඩේ මෙච්චර කාලයක් අපි මොකද්ද මේ ලංකාවේ ඉඳලා කරලා තියෙන්නේ. මෙන්න මේකනේ ලෝකේ. මෙන්න මෙච්චර තාක්ෂණයේ දියුණුවනේ. අන්න එතනදී යැල්ලුවා. මාෆියා ජාල ටික, කුඩු ඒජන්තවරු ටික, ඒ ඔක්කොම ටික මේගොල්ලන්ට ලින්ක් වෙන්න පටන් ගත්තා. මේගොල්ලෝ ලෝකේ දැක්කා. මේගොල්ලෝ සැටලයිට් තාක්ෂණ වලට ගියා. මේගොල්ලෝ අන්තර්ජාලය මේව භාවිතා කරන්න පටන් ගත්තා. ඒගොල්ලෝගේ ටීම් හසුරවන විදිහ ඒවා ඔක්කොම ට්‍රේනින් ගන්න පටන් ගත්තා. ඒක ලොකු ව්‍යාප්තියක් ලොකු මූලයකටපත් වුණා. දැන් මේක මර්ධනය කරන්න හරි අමාරුයි.
පාලනයක් කළ හැකි. ලෝකෙ කිසිම තැනක මර්ධනයක් කරලා නෑ. යම් කිසි පාලනයක් කර හැකි. මහන්ඩ හිටපු එක දැන්ව ශානය බේසයකටගෙන අපි ඩොකියමට්‍රියක් කරන ඒ ගැන හොයාගෙන අද එක සිද්ධියක් දැක්ක සිද්ධි ගොඩක් දැක මගෙන එකක් කියන්න මේ බැරි කියල කෙනෙක් ක්‍රිස්ටෝප බැරි දම්මිගේ කණ්ඩායම චින්තකත්තක මුලිමිට හරි ක්‍රිස්ටෝප බැරිගේ සිද්ධියේදී ශානය බේසයක ලතින් ගතන වුණන ක්‍රිස්ටෝප බැරිගේ සිද්ධියේදී මංතන ශානීතකොට ග්‍රන්් පාස් පොලිසි ක්‍රයිමෝයිසි ක්‍රිස්ටෝප බැරි සහකාර පොලිස් අධිකාරී ශාන්තිකුමාර ඝාතනය කරනවා. එතකොට ඕකත් එක්ක මේ ක්‍රිස්ටෝප ඒ සිද්ධියට කලින් මම හිතන්නේ ක්‍රිස්ටෝප බැරීව නෙමේ අයි කාගහරි කාන්තාවක් අත්තරංගුට ගන්න මොකර මිනිමරුම්කට මට සිද්ධියට මතක නෑ ඩොකියුමන්ට්‍රිය කතාව තියෙනවා ශානිට කෝල්ලයක් එනවා කීපදනෙක්ගින් එතකොට ඇයක් ගණන් ගත්තේ නෑ හරියටම පැය 24න් වවුනියාවට ට්‍රාන්ස්ෆර් කොහොමද හැත්තටම දැන් අපේ රටේ පාතාලය කියන රට පිළිලයක් නෑ එතකොට ඒකට නීති ක්‍රියාත්මක කරද්දී පැය 24න් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් වටපිටාවක් ඒක එන්නෙත් කෙලින්ම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග ජනාධිපතිනියගේ පැත්තෙන් එන්නේ. වඩම ලස්සන කතාවක් කියන්නද මේකට සාක්ෂිය ශානි මහත්තයා. හරි මේ ප්‍රෝග්‍රෑම් එක බලනවා නම් එයා මේකට උත්තරයක් දෙයි. ශානිය බේසෙකට. හරි 1999 ඔය දෙල්කඳ සයපුද්ගල ඝාතනයක් සිද්ධ වෙනවා පාමංකඩ අශෝක ඇතුළු කණ්ඩායම විසින් සිදු කරන ඩිලන්ත ඇතුළු 6 දෙනෙක්ව ඝාතනය කරනවා. ඒක විමර්ශන කළේ ශානිනේ. ශානි මහත්තයා. හරි. එතකොට මෙයා පලා යන්නේ දකුණට පලාගෙන ගිහිල්ලා එක්තරා පාතාල ප්‍රබලයෙක්ගේ ගෙදර තමයි මෙයා ගල් වෙන්නේ. ඔය දකුණට කියන්නේ දකුණු පළාතට. දකුණු පළාතට. හරි. එතකොට ඊට යන්න කලින් කළුතරට එනවා මෙයා. එතනත් මම සංසිද්ධිය දෙන මතර පාමංකඩ අශෝක දකින්න. ඔය කළුතර තියෙන මැලිබන් නිවස කියලා මැලිබන් නිවසේ හිටියේ SSP සවන්ගන් මං හිතන විදිහට මහත්මයා සවන්ගන් මහත්මයා. ඒකට හිටියේ ඒගොල්ලෝ එකකින් ගිහිපු අලුත තමයි ඔය ගෙදරට ඇවිල්ලා පැය ගානක්වත් ඉන්නේ නැහැ. අපි දකිනවා පල්ලෙහා පොකුණේ නාන මේගොල්ලෝ යකඩ තියාගෙන මේ බාල්දි වල. මේගොල්ලෝ අපිව දැක්ක ගමන් මෙතනින් මිසින් වෙනවා. එතකොට කෙලින්ම දකුණට යන්නේ. ඔය එක දවසේ මේගොල්ලෝ මාරු වෙනවා. හරි. ඕක අපි එතකොට පොල් කෑල්ලේ සෙල්ලම් කරනවා. මේ ඒ වගේ මම කිව්වේ ඒක අපිට අර ලොකු හුරුවක් තියෙනවා. මේක අපි දැකලා තියෙනවා මේ සිද්ධි වෙන ඒවා. මෙයාව බාර දෙන්නේ කළුතර බෝධිය ළඟදී ශානි මහත්තයාට අශෝකව. ශානි මහත්තයා මේකට හරියටම උත්තරේ දෙයි. කළුතර බෝධිය ගාවදී බාර දෙන්නේ. බාර දෙනකොට මෙයාට එනවා ප්‍රෙෂර් එක. එවකට චන්ද්‍රිකාගේ ආණ්ඩුවනේ තිබ්බේ. බැද්ද ගාන සංජීව. බැද්ද ගාන සංජීවකින් තමයි මට මතක විදියට ඕක එන්නේ. ගහන්න දෝක බස්සන්න ගහන්න බස්සලා ගහන්න කියලා එයාට එනවා. නමුත් එයා ඒක කරේ නැහැ. එයා එයාගේ ඩියුටි එක හරියට කරා. එයා වරගෙන ගියා. ලොකු ප්‍රෙෂර් එකක් මේ පාමංගල අශෝක බස්සලා ගහන්නේ කියලා ඒ වෙලාවේ. මොකද මේ අර ප්‍රබලයව අල්ල ගන්නවා මේගොල්ලෝ. අර දකුණෙක් කෙනාව. එයාව බේරන්න තමයි අශෝක බාර වෙන්නේ. අශෝක කියන්නේ කොලිටි තිබ්බ මිනිස්සෙක්. නමුත් ගංගොඩවිල මහේස්ත්‍රාත් අධිකරණය තුලදී 2000 වසරේදී ලංකාවේ ප්‍රථම වරට ජාතික ආරක්ෂාවට තර්ජනය වෙච්ච කේස්, මහජන ආරක්ෂාවට තර්ජනය වෙච්ච කේස්. ගංගොඩවිල උසාවියේ සිවිලිමේ ගිහිල්ලි ඉවරලා ලස්සන ප්ලෑනක් ගහලා ඉවරලා ඒකේ හිටපු මුරකාරයාට යම්කිසි දෙයක් දීලා ඉවරලා මත්යන් වලට කලවම් කරලා ඔය සීය නැති කරලා ටයිමින් බෝම්බේ රිමෝට් කාර් එක සෙට් කරලා හරි පළවෙනි දවසේ රිමෝට් එක ප්‍රෙස් කරන්නේ බැටරි නැතුව. දන්නේ නැහනේ. ඊට පස්සේ ආයෙ දාලා මේව කරලා තමයි දෙවෙනි දවසේ රිමෝට් එක මේව කරලා රිමෝට් කාර් එක මහේස්ත්‍රාත් අධිකරණයක ඕකේ වීඩියෝ ඇති මගේ ළඟ තාම මේ කාලේ ගත්ත ඒවා. මේ බ්ලාස්ට් කරනවා. කොච්චර දෙයක්ද? පාතාල කාලේ සමාජිකයෙක්ව එච්චරට ඒ කියන්නේ අශෝක ළඟ ගොඩක් රහස් තිබ්බා. ඒ ඔක්කොම වමාරන්න හිටියේ. දේශපාලන රහස්. මොකද බැද්ද ගාන සංජීවලයි සෙට් එක ගිහිල්ලා ඉවර වෙලා රෝහණ කුමාර ඝාතනය කරනවා. මොකද රෝහණ කුමාරට ඝාතනය කරන්න ගිහිපු එක S දෙකෙන් දැකපු මිනිස්සෙක් තමයි පාමංකඩ අශෝක කියන්නේ. අශෝක එළවනවා ඒ ටීම් එකට ගහන්න පිටිපස්සේ. රෝහණ කුමාර ඝාතනය කරේ මොන අවුරුද්ද වගේද මතක? 99. 99. ඔව්. රෝහණ කුමාර අත්අඩංගුවටපත් වුණේ මොකටද? කුමාරව මට ඔය මේ ශානය බේසයක ඩොකියුමන්ටරි මොකක් හරි සිද්ධියක රෝහණ කුමාර කියන නම එකපාරට මට මතක් වුණා. දැන් ඔයා නම කියද්දි මට මතක නැහැ මොකද්ද සිද්ධිය කියලා. මම ඕක ප්‍රෝග්‍රෑම් එකක් කරා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒක පැහැදිලිව ඒක පෙන්වලා දීලා තියෙනවා. මොකද මේ ඔය බැද්ද ගාන සංජීව සම්බන්ධ වෙන්නේ ඔය කේස් එකට ඔය බෝම්බ නාවල නිහාලුත් සම්බන්ධ වෙයි බෝම්බ ප්‍රශ්නෙට. නාවල නිහාල් බැද්ද ගාන සංජීව සහ දේශපාලනයේ ලොකු වපසරියක් ඔය පාමංකඩ අශෝක ඝාතනය වෙනුවේ. පාමංකඩ අශෝක බෝම්බෙන් නෙමෙයි මැරුණේ. පාමංකඩ අශෝකට පණ තියෙනවා මේ ස්පිරිතාලට යනකම්. ඒ කියන්නේ මම ඇත්තටම දැන් හිටියේ නෑ මේ ඔය මොකක්ද ඔහොම ඒ කියන්නේ ඔය ඔහොම දේශපාලන බලපෑම් ආව කියලා දැන් අපි දැන් හැම වෙලාවෙම අපි කතා කරන්නේ මේ වෙන වෙන විමර්ශන වලට දැන් දේශපාලන බලපෑම් වෙන එකනේ. එතකොට ඊට කලින් පාතාලේ සම්බන්ධිනුත් එහෙම තමයි. එතකොට ඇයි ඇත්තටම දැන් මේ
ඔයා හිතන්නේ පොලිස් නිලධාරියෙක්ට මේ වගේ වෙලාවක දෙකක් තියෙනවා. දැන් ඔයා කියනවා ශාන්‍ය බේසේකට මොකද ගැහුවේ නෑ වෙලාව වෙන. දේශපාලන බලපෑමක් ආවොත් එකක් යවන්න පුළුවන්, කියන දේ කරන්න පුළුවන්, අල්ලන්න ඔයා වැල්ලුවොත් ඔයා යවන්න කියන්න පුළුවන්, නොකර ඉන්න පුළුවන්. නොකර හිටියොත් ඒ පොලිස් නිලධාරියට මොකද වෙන්නේ? ඒ මනුස්සයට ඉන්න ජොබ් එකේ පා කරනවා. ඕක නෙවෙන්නේ. එතකොට ඒක තමයි. එතකොට ලංකාවේ මේ සිස්ටම් එක වෙනස් වෙන්න ඔයා හිතන්නේ මොනව වෙන්න ඕනද? දැන් ඔයා ගොඩාක් සිද්ධ කියන දන්නේ නිසා මම කියන්නේ අහන්නේ. මෙහෙමයි. ලංකාවේ ඔය කතාව වෙනස් වෙන්න නම් පළවෙනිම දේ තමයි පොලිසිය සුද්ධ කරන්න ඕනේ. පොලිසිය සුද්ධ කරන්න ෆුල් ක්ලීන් එකක් දෙන්න ඕනේ සහ බොඩි කැම් ලබා දීලා බලන්න පොලිසියට. බොඩි කැම් ලබා දුන්නොත් ඔය ගොඩාක් දේවල් නැති වෙනවා. හැබැයි මෙහෙමයි. බොඩි කැම් ලබා දුන්නොත් වෙන ආදායම සෑහෙන ප්‍රමාණයක් අඩු වෙනවා පොලිසියට දෙන. හරි? දැන් ඇත්ත මම මේ කියන්නේ. හරි? ඔය දෙන නඩු වලින් ගොඩාක් ආදායමක් අඩු වෙනවා. නමුත් පාඩු නැහැ. බොඩි කැම් දෙන්න ඕනේ. අනිවාර්යෙන් දෙන්න ඕනේ. පගාවක් ගහන්න බෑ. අතින් නඩු දාන්න බෑ. කුඩු දාන්න බෑ. නීති අවභාවිතා කරන්න බෑ. හරියට ගාන්ට වැඩේ ලස්සනට කරන්න පුළුවන්. මීටර් 100ක් දුවන්න පුළුවන් පොලිස් නිලධාරීන් කී දෙනෙක් ඉන්නවද මේ පොලිසියේ? බුලත් පිට කන්න නැති කී දෙනෙක් ඉන්නවද? රබර් සෙරප්පු දාන්න නැති කී දෙනෙක් ඉන්නවද? එතකොට අන්තිමටම T56ක් ඔය තියෙන රාජකාරී ගිනියවියක් සුද්ධ වෙලා තියෙන්නේ කවද්ද පොලිසියේ? PT ටෙස්ට් එකක් කවද්ද හරියටම බලලා තියෙන්නේ අන්තිමට? ඔන්නව ක්‍රියාත්මක වෙනවා නම් ලංකාවේ පොලිසිය කියන එක තරු පහට උස්සලා ගන්න පුළුවන්. ඒක කරන්නේ නැති එක මට හිතා ගන්න බෑයි කියලා. ආදායම තින්ද වෙන්න තියෙන තුනි. ඔයා කියන හරි. එතකොට ලංකාවේ මේ වර්තමානයට આવොත් එහෙම වර්තමානයේ සංවිධානාත්මක අපරාධ මර්ධනය කරන්න තියෙන ප්‍රධානම අභියෝගය මොකක්ද ඔයා හිතන්නේ? බොඩි කැම් නැති එක විතරක් කියන්න එපා. ඉන් එහා ගිහිල්ලා මොකද්ද? ඉන් එහාට ගිහිල්ලා මෙහෙමයි. අපි හිතමු මත්ද්‍රව්‍ය කියලා. ඔයා හිතන්නේ මත්ද්‍රව්‍ය නවත්තන්න බැරිද ලංකාවේ? මත්ද්‍රව්‍ය නවත්තන්න පුළුවන්. විකුණන එක්කනවනේ අල්ලන්න ඕනේ. විකුණන එක්කනවනේ මෙනේ අල්ලන්නේ. මත්ද්‍රව්‍ය කෑල්ල ගහන්න එන කොල්ලවනේ අල්ලන්නේ. ඔත්තුව දෙන්නේ කොතනින්ද? විකුණන එක්කන. ඇයි නඩු ගානක් දෙන්න ඕනේ මේ පොලිස් වසමට. එයා එකට බැඳිලා ඉන්නවා. ඒතර පොලිසිය මම බොහොම වගකීමෙන් කියන දේවල් හොඳේ. තාම පොලිසිය මුදානොගත් ප්‍රදේශ, බන්ධනාගාර කියන මුදානොගත් ප්‍රදේශ. මේවා තාමත් කැලෑ නීතිය රජ කරන තැන්. එතකොට හොඳ මිනිස් හොඳ වැඩ කරන කෙලින් වැඩ කරන මිනිස්සු ඉන්නවා. නැත්නම් නෑ පොලිස් නිලධාරීන් ඉන්නවා. ඒගොල්ලන්ට අනවකම රෙස්පෙක්ට් කරනවා. ඊට අතරව 100ට බර ගානක් ඉන්නවා. තාම ජංගල් පැත්තට යන අය. එතකොට විකුණන තැනින් පොලිසියට එනවනම් මේ ඔත්තුව මෙන්න බයිසිකල් නම්බරේ හරියටම අල්ලනවනේ නේ කාව බලන්නකෝ. හරියටම එන කොල්ලව පැකට් එක හරි මොකක් හරි තියාගෙන මූව ගිහිල්ලා ආනවර කියලා හරියට චෙක් කරලා තියෙන තැනින් ඇඟිල්ල දාලත් උන් ගන්නවා. ඒ කියන්නේ උන් දන්නව බංකර් කරලා තියෙන්නේ කොතනද කියලා. ඒ ඔත්තුව හරියට ගිහිපු නිසා. ඔයා හිතා ගන්න සප්ලයි එක නැවැත්තුවොත් ලංකාව ඇතුලේ එඩිට් වෙලා ඉන්න මිනිස්සු ටික මේ ඉන්දියන් සාගරේ පීනලා ගිහිල්ලා ගහනවද? නෑනේ. ගහන්නේ නෑ. ඔකට කරන්න තියෙන අනිත් එක තමයි අල්ලන කොල්ලෝ ටික බන්ධනාගාරයට දාන්න අරකයි. මම මේ ළඟදී වැඩසටහනක් කරා. හොඳ මහත්මයෙක් ඔය හොඳ අත්දැකීම් තියෙන හොඳට සමතපාර හොඳට ගහපු එකෙක්. ඒ කියන්නේ කඩුවෙල වසන්තත් එක්ක හොඳ රාශිය කරපු හෙරොයින් ග්‍රෑම් එක ෂොට් 10ට විතර ඇදපු පොරක් තමයි මාත් එක්ක ප්‍රෝග්‍රෑම් එක කරේ. හොඳ අත්දැකීම් මහර ලොකු අනාවරණ ටිකක් මාත් එක්ක එයා කරා. එතකොට බ්‍රදර් ඒ අල්ලන කොල්ලෝ ටික හිරයට දාලා අපේ සල්ලි වලින් ආයි කණ්ඩ බොන්න දීලා නඩත්තු කරනවට වැඩිය උන්ව දාන්න ඕනේ. ඔය තියෙනවනේ ඉඩම් ඕනතරම් හිස් ඉඩම් වගා කරන්න පුළුවන්. ඔන්න ඔවට දාන්න ඕනේ. දාලා ඉවරලා ආමියකට බාර දෙන්න ඕනේ. බැරියර් ටිකක් ගහලා මුන් පැනලා යන්නේ නැහැ කවදාවත්. මුන් පයින්නේ නැහැ. හරි කොටපල්ලා වවපල්ලා. ඇයි ඒකෙන් ගානක් උන්ට පවුලේ ඉන්නවනම් කවුරු හරි ඒකෙන් හම්බෙන ගානෙන් දෙයක් දෙන්න පුළුවන්. ඌට ඊට පස්සේ මේකෙන් අයින් වුණාට පස්සේ ඌට ජොබ් එකක් තියෙනවා. ඌ දන්නවා මේක වවන්න. ඕන්න ඌට දීර්ඝ කාලින නේද ෆාම් එකේ වැඩ කරන්න පුළුවන්. සහ මේ ඔයා මොකද හිතන්නේ ලංකාවේ දැනට හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහනේ අපරාධකාරයෙක් අධිකරණයෙන් දරුවන් ලැබලා ඇතුළට ගියාට පස්සේ නැවත හොඳ මිනිහෙක් කියලා පුනරුත් විද්‍යාත්මක පුනරුත්ථාපන ක්‍රමවේදයක් නැති එක ප්‍රශ්නයක් නෙවෙයිද මෙතන? ඒක ලොකු ප්‍රශ්නයක් නේ මේ තරිදු. ඒ කියන්නේ අපරාධයක් කරනවා. මොකකට හරි හවු වුණාට පස්සේ මූ දන්නේ නැහනේ හොඩි පොත. මූ නොදැනුවත්ව හෝ දැනුවත්ව මේක පළවෙනි දේ කරන්නේ. ඊට පස්සේ බන්ධනාගාර ගත කරනවා. ඊට පස්සේ PhD එක ගන්නවා ඒක ඇතුළට ගිහලා අම්මට සිරුට නැති දෙයක් නැහැ ඇතුළේ. මත්ද්‍රව්‍ය කොච්චර තියෙනවද බන්ධනාගාර ඇතුළේ නේ? ඔයාලට මම හොඳ උදාහරණයක් මේකට දෙන්නම්. රංජනාමනායක කිව්ව එක වෙලාවකදී රංජනාමනායක විතරක් නෙමෙයි.
වාට මතකද එක්තර ආගමැති කෙනෙක්ගේ ලේකම් කෙනෙක්ට ලොකු ප්‍රශ්නයක් වුණා මේ 2011 විතර මේ ඔය කුඩු කේස් එකකට හෙරෝයින් නඩුවක් ලොකුවට වැටුණා. හෙරොයින් නෙමෙයි මේ කොකේන්ද හෙරොයින් නෙමෙයි හෙරෝයින්. අර ග්‍රීස් මේ වැගෙනාව 2012 හෝ 13 11 නේ 13 හරි. එතකොට ඔය බඩු ටික ආපහු මහර බන්ධනාගාරය ඇතුළට යනවා. ඒක ගහපු මිනිස්සෙක් ඇවිල්ලා මාත් එක්ක ප්‍රෝග්‍රෑම් එකේ කියනවා මෙන්න මේ බඩු මෙන්න මේ ටේස්ට් එක මෙන්න මේකයි මේක පියෝ බඩු කලවම් කරන්න හම්බෙලා නැහැ කියන එක. ඔයාලා බලන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එක බලන්න නැත්නම් සමහර විට. බැලුවා මම දැක්කා. හරි. එතකොට ඒ සාක්කි. එහෙම වෙච්ච රටක් මේක. තව මොනවද කතා? සහ මේ ඒ ගෙනාපු ඒ ආගමැති ලේකම්ටවත් අගමැතිටවත් කාටවත් මුකුත් උනේත් නැහැ. නෑනේ. නීති ක්‍රියාත්මක උනේ නැහැ. නෑනේ. ඕනෝක. හරි අපි මේකත් එක්කම අවසන් කරන්න කලින් අපි කතා කරමු ඔයා යෝජනා කරන්නේ මොනවද ඔයා ඉස්සෙල්ලා කිව්වා මට ඒක කන්ටිනියු කරන්න බැරි වුණා අහන්න බැරි වුණා අඩු කරන්න පුළුවන් නැති කරන්න බෑ. ඔව්. ඕන රටක බ්‍රදර් මේ සංවිධානාත්මක අපරාධ පාතාලය සහ මත්ද්‍රව්‍ය කියන එක පාලනයක් පමණයි තියෙන්නේ. ඇමරිකාවේවත් මෙක්සිකෝවේවත් මෙච්චර මරණ දඬුවම ක්‍රියාත්මක කරන රටවල් වලවත් සෞදියෙත් කොච්චර තියෙනවද? හැමදේම තියෙනවනේ සල්ලි තියෙනවනේ. නමුත් ලිමිටඩ්. ඒක සීමා සහිතව හොර රහසේ සිද්ධ වෙනවා. ඒක අපිට නවත්තන්න බෑ. දැඩි ලෙස අපිට මේක මර්ධනයක් කරන්න පුළුවන්. සීමාවකට. හරි. එතකොට පළවෙනි විදිහ තමයි ලංකාවේ ගරු අධිකරණයෙන් අදටත් මරණ දඬුවම නියම කරනවා. විනුසුරුවරුන් විසින් කියන්නේ තාම රජයේ මේ ගරු අධිකරණ පද්ධතියේ මරණ දඬුවම දෙනවා මිනිස්සුන්ට. නමුත් ඒක බලාත්මක වෙන්නේ නැහැ. ඇයි? ජනාධිපතිවරයෙක් එක අස්සන ගහලා ඉවරලා මෙන්න මේ නියම දිනේදී මේ ඇත්තටම මරණ දඬුවම ක්‍රියාත්මක වුණා නම් ලංකාවේ මරණ දඬුවම ක්‍රියාත්මක වුණා නම් මේවා බොහෝ නැති වෙන්නේ මර්ධනය වෙනවා. පාලනයක් වෙනවා. හරි. මගේ පුද්ගලික දසයකන මේ මරණ දඬුවම අයින් වෙන්න ඕනේ කියන එක ඔයාගේ දසමයක. එතකොට ඔයා මොනවද තව යෝජනා කරන්න නැත්නම් අපේ රටේ සංවිධානාත්මක අපරාධ මත්ද්‍රව්‍ය නැති කරන්න නම් ඔයා කියන විදිහට පාලනය කරන්න අඩු කරන්න තව මොන වගේ වෙනස් වීම්ද සමාජමය හෝ මොන වගේ වෙනස් වීම් වෙන්න ඕනේ කියලා හිතනවද? දැන් බ්‍රදර් මෙහෙමයි මම තනි මිනිස්සෙක්නේ. මම ග්‍රවුන්ඩ් එකට වැහලා මේ වගේ ගවේෂණයක් කරලා මෙච්චර මේ වගේ ඩේටා හොයනවා නම් ලංකාවේ බුද්ධ්‍යංශ වලට ආරක්ෂක අංශ වල ඉන්න ඉහළ නිලධාරීන්ට කොහොම ඉන්ෆර්මේෂන් එනවද? ඒගොල්ලෝ ගන්නව ඇත්තේ ඔයාලගේ ජනමාධ්‍ය විදිහින් කියන්නේ. හරි. හරි. නෑ එනවද? නෑ දක්ෂයෝ ඉන්නවා. අනිවාර්යයෙන්ම ඉන්නවා. දක්ෂයෝ ඉන්නවා. අපිට වැඩිය අපි මොකද අපි ඔය තැනට තියන්න බෑ. එතකොට ඒ මිනිස්සුන් හරියට මොනිටර් කරන්න පිටිපස්සෙන් තියනවා නම් හයියක්. ඒ මිනිස්සුන්ට ප්ලෑනර්ස්ලා ඉන්නවා නම් ඒ මිනිස්සුන්ට තියෙනවා නම් දැක්මන් හරි මෙන්න මේක මෙතන වැට ගහලා බලමු මේ වැට ගහලා මේ වැට පයින්නේ කවුද ඒ වැට පැන්නට පස්සේ ඊතුරු හිස්තැනෙන් කවුද එළියට එන්නේ සරලයිනේ හරි උනීලකින් පෙරල එනකොට අපිට අන්තිමට එන ටික හොයාගන්න පුළුවන්නේ කොනට යනකොට ඔක බොහොම පොඩි දෙයක් නමුත් ඔක වෙන්නේ නැහැ හරි අපි ඉවර කරන්න කලින් වට අවසන් වශයෙන් මොනවද කියන්න තියෙනවද කියන්න අමතක වෙච්ච මොනවද කියන්න තියෙන්නේ මට කියන්න තියෙන්නේ මෙහෙම මට ඉල්ලීමක් කරන්න තියෙන්නේ තරුණ ප්‍රජාවකින් කවදාවත් මත්ද්‍රව්‍යයට යන්න එපා මේක හීනමානයක් දැන් බලන්න ගොඩාක් දේවල් වල ඔය සුදු වෑන් වල සහ පොලිසිය වල සහ ආරක්ෂක අංශ වලත් එතකොට පාතාලේ හරි ඉහලින් අන ලබා දෙනවා මෙන්න මේ වැඩේ කරපම් ඔබට අපි මේක දෙන්නම් මම මේ සමස්තයක් වශයෙන් කියන්නේ මේ හැමෝටම වදින්න කියන්නේ මේක එතකොට මල්ලිලා ටික උඩ පැනලා වැඩේ ගහන තොරණ ගහන ලස්සනට දාලා ඉවරලා හරි කොටු දාලා මේව කරලා කොතන හරි මිස්ටේක් එකක් වෙනවනේ බල්බයක් හරි පිච්චෙනවනේ තොරණේ එතකොට මොකද වෙන්නේ අර උඩ හිටපු අයියා කවදාවත් මේ මල්ලිලාව බලන්නේ නැහැ මල්ලිලට තමයි යන කෝච්චියට පයින්න වෙන්නේ එදා වුණෙත් ඒක අද වෙන්නෙත් ඒක හෙට වෙන්නෙත් ඒක නිසා වැඩක් කරන්න කලින් 100 පාරක් හිතන්න ඕනේ මේ වැරද්ද කරොත් මට අනිවාර්යෙන් නීතියක් තියෙනවනේ රට අපිට නීතියට ඉහළින් යන්න බෑ නීති අපි ඔක්කොටම වැඩි ඉහළින් තියෙනවා කොහොම කරා මොන අපරාධයක් කරත් රබර් බෝලේ වගේ තමයි වතුරේ අල්ලගෙන ඉඳලා අපිට හති වැටෙන වෙලාවක අතහැරෙනවනේ ඕක උඩ එනවා කොහෙන් හරි අවුරුදු 20 ගිහිල්ලා අපරාධ අනාවරණය වෙලා ඇතුළට යන මිනිස්සු ඉන්නවා සහ හොඳ මොනිටර් කිරිල්ලක් තියෙන්න ඕනේ ඒ කියන්නේ අපරාධ කරන පුද්ගලයන්ව කැටගරි කරන්න ඕනේ කැටගරි කරලා මේ අපරාධ කරුගේ අපරාධ විලාසය
මේක කොහොමද මෙයා ඊළඟ අපරාධය සිදු කරේ, මෙයා මොනවද මේකට අලුතෙන් පැටර්න් එකතු කරලා තියෙන්නේ, මෙයා කොහෙන්ද ටෙක්නික් ගන්නෙ, මෙයා කොහෙන්ද මේවා, මෙයාට IQ ලෙවල් එක කොහෙන්ද මෙච්චර ආවේ, මෙයා නිහඬව ඉඳලා කොච්චර කාලෙකින්ද ක්‍රියාත්මක වෙන්නේ, මෙයා කොච්චර කාල පරිච්ඡේදයක් නිහඬව ගත කරනවද, ඊළඟ සැලසුම කොච්චර කාලෙකින්ද ක්‍රියාත්මක වෙන්නේ. ඔන්න ඔවා මොනිටර් කරන්න ඕනේ. ඔවා මොනිටර් කරා නම් ඊසි. ඔවා කරන්නේ නැති එකයි ප්‍රශ්නේ. ඉතින් මට කියන්න තියෙන්නේ කවදාවත් මත්ද්‍රව්‍යයට යන්න එපා. ඒක හීනමානයක්. තමාම තමයි නැති වෙන්නේ, තමාගේ පවුල. පව් අම්මලා හුරුවිට ඉඳලා එක්ක අම්පාරේ ඉඳලා බත් එක බැඳගෙන මැගසින් බන්ධනාගාරේ ඉන්න කොල්ලව බලන්න එනවා. අම්මා ගේට්ටුවෙන් යන්න කලින් ඌ බත් එක විකුණලා ඉවරලා කුඩු ගහනවා ඒ සල්ලි වලින්. මොන අපරාධයක්ද මේ වෙලා තියෙන රටට? දෙමව්පියෝන්ග පේන්නේ, සහෝදර සහෝදරි පේන්නේ, ගෑණිව පේන්නේ, ළමයාව පේන්නේ. ඒක හරි ඛේද වාචකයක්. ඉතින් මට ඉල්ලන්න තියෙන්නේ තරුණ පරම්පරාවට මේවට යන්න නම් එපා. හරි මේ මං ඇත්තරම මේ තරින්දු ප්‍රනාන්දු මහත්මයත් එක්ක ඉන්ටර්විව් එකක් කරන්න හිටියේ මීට ටික කාලයකට කලින් මම Facebook එකේ මැසේජ් එකක් දාන්න හිතන් හිටියේ. මම මේක ගැන හිත ඉඳන් තමයි මේ ගයන් ගාල්ලගෙත් එක්ක ඉන්ටර්විව් එකක් කරලා තිබ්බේ. ඊට පස්සේ මේ ගයන්ගේ ඉන්ටර්විව් එකෙන් පස්සේ මම පොඩ්ඩක් සද්ද නැතුව හිටියා. ඊට පස්සේ තමයි ආයේ මට හිතුනේ මේ මට ඇත්තටම කරන්න ආසාවක් තිබ්බ කරන්නවත් එක්ක ඉන්ටර්විව් එකක්. මේ තරින්දු ප්‍රනාන්දු කොටිය කියලා සර්ච් කරලා බලන්න Facebook එකේ මේ YouTube එකේ YouTube නාලිකාව තියෙනවා. ඒකම තරින්දු ප්‍රනාන්දු එත් කොටියා කියලා තියෙනවා Facebook එක. මම අද තමයි දැනගත්තේ කොටියා කියන්නේ ඇයි කියලා. මම ඒක ගැන දැනන් හිටියේ නැහැ. හැබැයි ඔයගට සින්දුව ගැන මම දැනන් හිටියා. මම ඔයගේ YouTube එකේ බලලා තිබ්බ හින්දා. ඉතින් බොහොම ස්තුතියි ඔයා කැමති වුණාට එන්න. විශේෂයෙන්ම මට තියෙන ප්‍රශ්නයක් තියෙන්නේ මේ දවස්වල මට මඩ ගහන නිසා මං එක්ක ඇවිදලා ඔයාට මඩ බදීද කියන එක ගැන මම දෙපාරක් තුන් පාරක් හිටියා. බොහොම ස්තුතියි ඇත්තටම මේ ආවට. බොහොම ස්තුතියි. අපි ආයෙ හම්බෙමුනේ. අපි අනිවාර්යෙන් හම්බෙමු. හරි. ඕන වෙලාවක. බොහොම ස්තුතියි. ජය වේවා.